ආයුබෝවන් සියලු දෙනාටම සුබ සන්ධ්‍යාවක් වේවා. මම මේ කතා කරන්න පොඩ්ඩක් හිතුණා, මොකද මේ අපේ තුම්මුල්ල විමලේ සහෝදරයා ඔන්න උද්ඝෝෂණයක් පටන් අරගෙන තියෙනවා මේ එතන. ඒකට දැන් මේ මම වීඩියෝ එකක් බැලුවා, බොහොම හොඳ එඩිතර නිර්භීත අපේ මුස්ලිම් සහෝදරයෙක් එතෙන්ට තනියෙන් එතෙන්ට යනවා තමන්ගේ විරෝධතාවයත් එක්ක. බොහොම සතුටුයි. මුලින්ම එතුමාට බොහොම ස්තුතිවන්ත වෙනවා ඒ තනි පුද්ගලයෙක් හැටියට හරි ඒකට ඉදිරිපත් වීම ගැන. ඇත්තටම මාත් ඔය කිට්ටුව පාත හිටියා මමත් වෙනවා, මම බොහෝ දුර ඉන්නේ. දුර ඉන්න හන්ද මට ඔතෙන්ට සහභාගී වෙන්න බෑ. මේ මගේ කියන්න ගත්තේ මොකද්ද මේ අදහස? කියන්නේ මේ දැන් ඔය අර ඔතන ඉන්න කීප දෙනෙක් කියනවා මේ හරිණි අමරසූරිය අධ්‍යාපන ඇමති පුටුවෙන් නැගිටලා යන්න ඕනලු, හරිණි අමරසූරිය මේ අග්‍රාමාත්‍ය පුටුවෙන් බැහැලා යන්න ඕනලු. මම දැන් මේ ඒගොල්ලෝ ගන්නත් දන්නේ නෑ ඔය පුටුව. ඒගොල්ලෝ අර ඒගොල්ලෝ වාඩි වෙලා රාජකාරි කරන්නත් දන්නේ නෑ. අනේ මේ නිකන් පුළුවන් දේවල් කියහල්ලා බං. උඹලා ඇව් විමලෙලා නේ එන්නම් බං මෙච්චර කල් ඔය රටේ පාලනය කරේ, දේශපාලනය කරේ, ඔක්කොම කරේ උඹලා ඇව් විමලෙලා. උඹලා හරක් වගේ ඇයි බං තවත් ඔය මිනිස්සු පස්සේ යන්නේ? උඹලා අං විතරයිනේ බලනකොට අඩෝ. අං දෙකකුයි වල්ගේ තිබුණ නම් උඹලත් හරක් තමයි හොඳේ. උන් පස්සේ යන්න එපා තව ගෝතයෝ වාගේ. තේරුමක් නෑ. උන්ට ගොඩ ඒමක් නෑ බං තේරුම් ගන්න. බලහන් නිකමට උඹලා රෙද්ද උද්ඝෝෂණ සත්‍යග්‍රහයද ඔය තියෙන ඒවායේ නිකමට බලහල්ලා උඹලාට වැටිලා තියෙන කමෙන්ට් මොනවද කියලා. උඹලා ඔය ඕක සාර්ථක වෙන්න කියලා එක කමෙන්ට් එකක් තියනවද? ඔය එකක්වත් නෑ. ජනතා මතය බලපල්ලා බං, ජනතා මතය බලපල්ලා. ඈ උඹලා හිතිච්ච දේවල් කරන දේ තේරුමක් තියෙන්න බෑ. නිකන් බැනුම් අහන්න ඕවා කරන්න එපා. ඉතින් නියමට බලහන් උඹලා කරන දේවල් වල උඹලා තනිකරම බැනුම් අහන එක විතරමනේ බං කරන්නේ. තේරුම් ගන්නilla. නිකමට බලහල්ලා ඔය YouTube එකේ උඹලා ඔය රෙද්දවල් දානවනේ. දාන ඒවා කමෙන්ට් බලහල්ලා. ඒ කමෙන්ට් වල තමයි දැන් උඹලා Facebook account වල දාන කමෙන්ට් බලලා වැඩක් නෑ. ඒකේ උඹලා ජාලයක්මනේ තියෙන්නේ. උඹලාට කැමති ඒවා තමයි ඒ Facebook වල ඉන්නේ. YouTube එක කවුරුත් භාවිතා කරන එක. හරිද? කවුරුත් භාවිතා කරන මාධ්‍ය. ඒකේ බලපල්ලා කමෙන්ට් කොහොමද වැටිලා තියෙන්නේ. උඹලාට පක්ෂයිද අපක්ෂයිද කියන එක ඒක තේරුම් ගන්නilla. තේරුම් අරගෙන ඔය හරක් පස්සේ යන එක දැන් මං නවත්තපල්ලා. උඹලා හරි උඹලා මාලිමාවට හැරෙන්න ඕනේ නෑ කියහන්කෝ. උඹලා රාජපක්ෂලා ඒ මුලේ ඉඳපල්ලා ඒකේ ප්‍රශ්නයක් නෑ. නමුත් ඔය හරක් පස්සේ යන එක නවත්තපල්ලා. නිකන් අපරාධ නිකන් රටේ මිනිස්සුන්ගෙන් බැනුම් අහන එකනේ වෙන්නේ. තේරුණාද? ඒ හින්දා ඔය වැඩේ කරන්න එපා. අනික තමයි ඔය යම් මත පසුබිමක් වැරද්දක් සිද්ධ වුණා තමයි. ඒක ඔතනින් එහාට සිද්ධ වුණා. ඒක එතුමීම පිළි අරන් තියෙනවනේ. අග්‍රාමාත්‍යවරයෙම ඒක පිළි අරන් තියෙනවා වැරද්දක් වුණා කියන එක. ඒක අර මල් පාර්ශ්වයේ මේ ලොකු හාමුදුරුවෝ ළඟට ගිහිල්ලත් එතුමිය ඒක පිළි අරගෙන ඒකට සම අරගෙන ඒවට දැන් හරි දේ කරන්න ඒව දැන් ආපහු මේ වැරදිච්ච එක දැන් කැන්සල් වෙලා තියෙන්නේ. කැන්සල් වෙලා දැන් හරි දේ කරන්න තීරණයත් කරලා තියෙන්නේ. හරිද? එතකොට ඒක හරි. මිනිස්සු අතින් වැරදි වෙන ඒ වැරදි පිළිගන්නවා. ඒ වැරදි පිළි අරගෙන ඒ වැරද්ද හදනවා. ඒක තමයි මනුස්සකම. හරිද? නැතුව මේ ඒක වැරදීමක් නෙමෙයි, ඒක අපි හිතලමයි කරේ, ඔය විදිහටමයි යන්න ඕනේ කියන මතයක හිටියේ නෑනේ. හරිද? රජයවත් හරිණි අමරසූරිය කිසිම කෙනෙක් ඒ මතේ හිටියේ නෑ. වැරද්දක් වුණා ඒක අපි හදනවා. ඒක තමයි මනුස්සකම. හරිද? අනික බං උඹලා ඔය ඉස්සෙල්ලා ඔය රාජපක්ෂලාගේ කාලේ හරි පෙර තිබිච්ච ආණ්ඩුව වල ඔය වගේ බුවත් බුද්ධිමත් මිනිස්සු හිටියද බං ඇමතිවරුන්ට? මොන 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 ඇමතිකමටවත් හිටියද කියහන්කෝ? ඔක්කොම හිටිය හරක් නේ බං. ඔක්කොම හිටිය හරක්. තමන්ගේ ක්ෂේත්‍රය මොකද්ද කියලාවත් දන්නේ නැති එවුන් බං ඇමතිවරු වෙලා හිටියේ. නිකන් තප්පුලන්න එපා නිකන් ආවට ගියාට. ඔය බොරු වැඩ තේරුම් ගන්නilla. හරිද? හරිණි අමරසූරිය ඇවිල්ලා මේ මොලේ නැති මනුස්සයෙක් නෙමෙයිනේ. මේ මනුස්සයාගේ කොලිෆිකේෂන් වලට ඒ මනුස්සයා හැමදේම කරන්නේ. අනික ඔය උඹලා හරක් වගේ මේ ධනලාභෙට බලලෝභීකමට නෙමෙයි ඔය මිනිස්සු ඔතෙන්ට ගිහින් තියෙන්නේ. රට හදන මේ රට හදනම මේ ටාගට් එකේ තමයි ඔය මිනිස්සු ඔය තරහා තියෙන වලට ඇවිල්ලා තියෙන්නේ. නැතුව ලාභ ප්‍රයෝජන වලට නෙමෙයි. ඒකෙන් හින්දා උඹලට මං මේ දැන් වීඩියෝ එක මේ විනාඩි 5ක්වත් යන්න වෙනවනේ. ඒ හන්ද මම මේක ඉවර කරනවා නැත්තම් බලන කෙනාටත් එපා වෙනවනේ. උඹලට මං කියන්න දෙයක්. උඹලා සත්‍යාග්‍රහය දිගටම කරපල්ලා. හැබැයි ඉතින් උඹලා ඔය ඉල්ලන ඉල්ලීම වෙන්නේ නෑ. හරිණි අමරසූරිය.. අයින් වෙන්නෙත් නෑ, අයින් වෙන්න දෙන්නෙත් නෑ රටේ මිනිස්සු. හරිද? රටේ මිනිස්සු අයින් වෙන්න දෙන්නෙත් නෑ. ඒ මනුස්සයා රට වටිනවා. රට වටිනවා. වැරද්දක් වුණා. ඒ වැරද්ද නිවැරදි කරායින් පස්සේ ඒ මනුස්සයා ක්ලියර්. හරිද? ඒ හින්දා උඹලා ඔය කිසිම ඉල්ලීමක් ඉෂ්ට වෙන්නේ නෑ. උඹලා ඔතෙන්ට වෙලා හිටපල්ලා. උඹලා සත්‍යග්‍රහය දිගටම කරපල්ලා. සත්‍යග්‍රහය කැමති විදිහට කරපල්ලා. ඉතින් අවුලක් නෑ ඉතින්. ඒක උඹලා කැමැත්තනේ. ඔහොම හිටපල්ලා. දවස් ගානක් හරි මාස ගානක් හරි ඔහොම හිටපල්ලා. එහෙනම් මාලිමාවට ජය. ඒකෙන්ම රටේ බහුතරය මාලිමාවට කැමති. මාලිමාව යන්න ඕන රූල්ස් වල යනවා. යන්න ඕන විදිහට යනවා. ඔය විදිහ තමයි රටට ඕනේ. හරිද? උඹලා ඔය එක එක ප්‍රතිලාභ වලට උඹලට බෑ මේ ආණ්ඩුවක් පෙරලන්න. අනික ඔය හරිණි අමරසූරිය උඹලා පත් කරපු කෙනෙක් නෙමෙයිනේ. හරිණි අමරසූරිය පත් කරේ රටේ ජනතාව. එහෙනම් තෙරුවන් සරණයි, ජේසුස් පිහිටයි. ජයෙන් ජයම වේවා. අර අයියා ඇතුළු සියලුම දෙනාට අල්ලාහ් සමිඳු පිහිටයි. ගිහින් එන්නම්..